ඉතින් යාළුවනේ EasyTech TV YouTube channel එකකින් මම ඔයගලන්ට අලුත්ම වීඩියෝ එකක් ගෙනවා. ඉතින් අද අපි කතා කරන්න යන්නේ කොහොමද Android ඔයගලගේ කම්පියුටර් PC එකේ run කරන්නේ කියලා. ඉතින් ඒකට පොඩි අපිට software ඕනේ වෙන්නේ නැහැ. මම කියලා දෙන්නම් කොහොමද කරගන්නේ කියලා. මුලින්ම අපි Google Chrome එක open කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතන apps වලට ගිහින් මෙතන web store කියලා තියෙන එක ක්ලික් කරන්න ඕනේ. අපිට ඊට කරනවා අපි මෙතන ටයිප් කරන්න ඕනේ online Android emulator කියලා. online Android emulator කියලා මෙතන ටයිප් කරලා ඉතින් online Android emulator එක ක්ලික් කරන්න. එතකොට ඔයගලන්ට මෙන්න මේ වගේ එකක් එනවා. අපි මේකෙන් තෝරගන්න ඕනේ මෙතන තියෙන ඔයගලන්ට මේ Android online emulator කියලා එකක් තියෙනවා. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ add to ROM දෙන්න. ඊට පස්සේ මෙතන add extinction දෙන්න. ඊට පස්සේ මේක කට් කරලා මෙතන ඔයගොල්ලෝ ඇති මෙතන මේ වගේ එකක්. ඒකෙන් Android online emulator දෙන්න. ඊට පස්සේ run Android online emulator එක run. ඊට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ගන්නවා. අවුට් වෙනවා 20 ඉඳන් 1.0 වෙනකන්. ඊට පස්සේ අපිට මෙහෙම ගන්නවා. ඇඩ් එකක් කපලා දාන්න. ඊට පස්සේ මෙතන යාළුවනේ enter ඊට පස්සේ මෙන්න මේ වගේ එකක් අපිට එනවා. emulator එක startup එක හැදෙන්නේ මේ මේක අපිට පුතිය ගන්න මෙච්චරයි. ඉතින් මෙහෙම පොඩ්ඩක් පුංචි ගැට එකක ඔයගලන්ට මෙතන පේනවා Play Store එක තියෙනවා. ඒක ක්ලික් කරන්න. ඊට sign in වෙන්න ඕනේ. email එකයි password එකයි ගහලා මෙතන email එක ගහගන්න. මෙතන no thanks දෙන්න. එතනට ගිහින් ආයි Play Store එකෙන් open වෙනවා. ගන්න ඕනේ. මෙතන email එක ගහගන්න. මෙතන මගේ email එක ගහගන්න. ඊට පස්සේ මෙතන පල්ලෙහා තියෙන next කියලා එකක්. ඒකට ක්ලික් කරන්න. ඊපස්සේ ඔයගලගේ password එක ගන්න වෙනවා. මම මගේ password එක ගන්නවා. අපිට බලා ගන්න පුළුවන් අපි හරියට ගහගත්ත එක. ඊපස්සේ login වෙන්න ඕනේ. එතනින් ඊට පස්සේ I agree දෙන්න. ඊට පස්සේ මෙතන මොගි යන්න accept දෙන්න.
සාමාන්‍ය විදිහට ෆෝන් එකේ වගේ ඔයගලන්ට පේනවා මෙතන එකේ Play Store එක ඔන්න වෙලා තියෙනවා. apps වලට තියෙන සාමාන්‍ය විදිහටම COC ඔයගලන්ට පේනවාද? මම ඔයගලන්ට මේ දාගෙන පෙන්නන්නම් WhatsApp එක. WhatsApp වෙනවා ඔයගලට කියනවා install දෙන්න. සාමාන්‍ය ෆෝන් එකේ විදිහටම ඔයගලන්ට මේක හදාගන්න පුළුවන් ඕනේ ගේම් එකක් Android app එකක් මේකේ run කරන්න පුළුවන්. ඒක install වෙනවා. install වෙලා ඉවරයි අපි ඒක open කරගමු. ඊපස්සේ මෙතන okay දෙන්න. say agree and continue කියලා එක ක්ලික් කරන්න. ඊපස්සේ ඔයගොල්ලන්ගේ මෙතන 94 ලංකාවේ එක ටයිප් කරලා ඔයගොල්ලන්ගේ ෆෝන් නම්බරය මෙතනින් ටයිප් කරන්න. ෆෝන් නම්බරේ මේ විදිහට ගහගෙන next දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ ෆෝන් එකට මැසේජ් එකක් එනවා නම්බර් 5ක වගේ 4ක 5ක වගේ එකම මෙතන ඊට පස්සේ continue දෙන්න SMS එකක් එනවා. hello දෙන්න. ඔයගොල්ලෝ ෆෝන් එකට මැසේජ් එකේ කෝඩ් එක මගේ ෆෝන් එකට අත්තා. ඉතින් අපි ඒක ගහගමු. මේක ඇවිල්ලා තියෙන your WhatsApp code 266යි. ඔයගොල්ලන්ගෙත් ඒ විදිහට කරාම කෝඩ් එකක් එනවා. 154යි. සාමාන්‍ය විදිහට verify වෙනවා. අපි WhatsApp account එක හදාගෙන ඉවරයි දැන්. ඒක ඕනෙනවා. මේකට වෙන මැප් ඕනේ වෙන්නේ නැහැ. බ්ලූස්ටයි වගේ හරිම පස්සේ මේක කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේනවා එතන ඔයගොල්ලන්ට පේනවා WhatsApp ඇවිල්ලා තියෙන එක ක්ලික් කරන්න. ඔයගොල්ලන්ගේ සාමාන්‍ය නම කරගන්න. ඊට පස්සේ next දෙන්න. ඕන app එකක් මේක ඉදිරියට හදාගන්න පුළුවන්. බලන්න පේනවා ඉතින් මගේ WhatsApp ෆෝන් එකේ විදියටම තියෙන මේකෙත්. හරිම ලේසි මේක කරගන්න. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මගේ වීඩියෝ වල දෙයක් ගන්න ඇති කියලා. තවත් දවසක හම්බෙන්න බලාපොරොත්තු වෙමින් අදින් අපි සමු ගන්නවා.